හායි, කොහොමද ඔයාලට? ඔයාලා ආසයිද අපි කරන ලස්සන ඩෙකෝ එකක් බලන්න? එන්නකෝ එහෙනම් මේ පැත්තට. මේ තියෙන්නේ පහුගිය දවසක අපි කරපු ඕ බේබි ජෙන්ඩර් රිවීල් එකකට කරපු ඩෙකරේෂන් එකක්. මේක කළේ මගේ හිතවත් මේ මල්ලි කෙනෙක්ට. ඉතින් ඒ මල්ලිගේ කැමැත්ත, ඒ නංගිගේ ආසාව, ඒ දේවල් ඔක්කොමත් එක්ක අපේ අදහසුත් එකතු කරලා තමයි අපි මේ ඩෙකරේෂන් එක කළේ. ඒ දෙන්නටම මේකට ගොඩක් කැමති වුණා. ඒ දෙන්නම මේක ලස්සනයි, ඩෙකරේෂන් එක ලස්සනයි කියලා කිව්වා. ඔයාලත් බලලා කියන්න මේ ඩෙකරේෂන් එක ඇත්තටම ලස්සනයිද කියලා. ඉතින් එයාලා දෙන්නම ආසාවෙන් හිටියේ පුංචි පුතු පැටියෙක් එයාලට හම්බ වෙනවට. ඉතින් එයාලගේ ආසාවත් ඉෂ්ට වෙලා එයාලට ලැබෙන්න හිටියේ පුතු පැටියෙක්. මේ ඒ මොහොතේ ඉතින් ඒක ඇස් දෙකට දකින්න අපිත් එතනට වෙලා හිටියා. ඉතින් ඒකට අපිටත් ඇත්තටම ගොඩක් සතුටුයි. ඔයාලටත් තියෙනවා නම් මේ වගේ ලස්සන ඩෙකෝ එකක් කරගන්න ලස්සන දවසක්, ඔයාලගේ බර්ත්ඩේ එක, ඇනිවර්සරි එක, bride to be, mom to be, marry me, groom to be වගේ ඔයාලගේ විශේෂ උත්සව තියෙනවා නම් ඒව ලස්සන කරගන්න. මට අමතක වුණා. අපි තව ස්ටේජ් දෙකුත් කරනවා. කොන්සර්ට් වලට ඒ වගේ ස්ටේජ් දෙකුත් අපි කරනවා. ඒ වගේ මොනවාම හරි දෙයකට ඔයාලට ඕනේ නම් අපව සම්බන්ධ කරගන්න 070 250 31 15 ඒ තමයි අපේ නම්බරේ. ඒකට ඔයාලට WhatsApp කරන්නත් පුළුවන්, කෝල් කරන්නත් පුළුවන්. කතා කරලා කියන්න, මැසේජ් කරලා කියන්න. ඔයාලට ආස කරන දේ, ඔයාලට අපෙන් කරගන්න ඕන ඩෙකරේෂන් එක මොකද්ද කියලා අපි අපේ අදහසුත් ඔයාලත් එක්ක බෙදාගෙන ලස්සනට ඔයාලගේ වැඩේ කරලා දෙන්නම්. එහෙනම් අදට නවතින්නම්. Thank you.